മെദിനോല സുവിശേഷം പ്രവൃത്തിവിജയ സമാജയെ സാകച്ചാവെന്നെ പലസ്തീനെ സഹ ഇഷ്യാല അത്രഘട്ടും ശ്രീലങ്കയ്ക്കോ ശാല പ്രമാണ ഇഷ്യാല ഇന്നോ ഉങ്കേ ജീവിത അറക്സാക്കറകണ്ണ ഉങ്കേ പൗലായ റട്ടക് വിധിയേറ്റ ഇകട്ട് വക്കിയത്തു അമാത്യാൻസ് ആയത്തിന് വെടുക്കറമെങ്കിൽ ഇന്നോ ഹൈ മേ യുദ്ധ കെട്ടുമ അപ്പം പാലനെ കിടന്ന് ബേ ഇക അപ്പേ പാലനെ ഏറ്റിട്ട് കാരണം ഇൻ മിയാണ് ധർവോ ഗുഡ്നഗിരി കടാവെട്ടാമ ഈ ഗുഡ്നഗിരി എട്ട തനിവേനോ ഉണ്ട് ഭാഷാവും പുഞ്ചി ധർവോ കീനത്തി അമ്മേ താത്തേ മം ബേരകണ്ട് കീയല ദിന തുണ ഹതരാ ഭതുര ബുദാക് നത്തു അമ്മട താത്തട കേകാല മേ ധർവാറ് ഗുഡ്നഗിരി എട്ട മിയാണോ അതായത് യുദ്ധ ആരംഭന കൂടെ യുക്തിയായി സത്യായി ദിക്കമ മിയാണോ അപ്പം ലോക ഇതിഹാസ വീര വീക്കലത്തിന്ന് വെടിയും മരണായ വെടിയും മരണായ മമ്മ യുദ്ധഘട്ടമേ സാധാരണ കോയി പെട്ടത് കീഴ കഥാകരണ നമുക്ക് മുഴു ലോകേമ മനുഷ്യകമ ദിനന്തിന മെരവിൻ തീയണോ ഏസ അഹിംസക ധർവ് അഹിംസക കാന്താവ് ദസദാസ് ഗണ കൗരുണോ ഗണ തീന്തു അഗ്നിസ അകാലേ മിയാണോ മേ ശ്രീലങ്ക മണ്ടക്ക ഈ പെരുത അര അമ്മല താത്തല ധർവങ്ക മലമിനി അരകന അവില്ല ലോകേട്ട് പെണ്ണണോ ലോകട്ട് പെണ്ണണോ മറ്റ മത്തക്കായി യുദ്ധാത്മസിയ അനൂഹത്തെ അമ്പാർ ഡിസ്ട്രിക്റ്റ് ഗോണുകൾ ഗമട്ട് എൽ ടി ടി പ്രഹാര ഇല്ല കറുപ്പ് വില ഇക മണക ജരകടമെ പ്രഹാര ഇല്ലവനെ ധർവ വിഷയാട്ടതേനെ കാമര ദക്ക പെത്തികാല കാലി കാലിട്ട് കപ്പല മരണ തിക്കുന്നു മങ്ങിത്തോട്ട് അമ്പാർ ഡി എസ് സിനാ ജാതിക പാസിലെ ഗുരുവരെ മങ് ഗുരുവരണി മങ്ങേ ഗമേ ഗുരുവരെ കതുനൊട്ടിയ പ്രിയാന്ത് കിയാ ഏ ഗേ തിബത്ത് എന്താ വെള്ളത്തിങ്ങി യഹാ പെത്ത് തിബിന് വെല്ലെങ്കിൽ യഹാ പെത്ത് കേതര മങ് ദൂകന് കിയാ ഇപ്പം പ്രിയാന്ത് തമങ്ങെ ധർവ മേമ അത്തിങ് അറങ്ങിനവ ബുദ്ധി സർ മകേ പുത്ത പാന്തര ദക്കേ ഇന്ദള മട്ട താത്ത് കിയാണ് സർ അനേ കിയാണ്ടോ സർ മകേ പുത്താട്ട് മട്ട താത്ത് കീല കഥാകരണ്ട് കീല മങ് മേമ ധർവ തരം ബലപ്പുവാമ മെത്തനി ഉഗ്രദണ്ഡ് വെങ് വെണ്ട ധർവ കപ്പല ഉദു ഹത്തര തിരുമി ധർവ യവാശതി മട്ട മതക്കായി കെപിത്തിക്കൊള്ളേ ബോംബെട്ട മിനിസ്റ്റു ആവുകള മെരിച്ച വിളായ മഹിന്ദ രാജ ഭക്ത മഹത്തെ എത്തണ്ട് കിയാ ഇപ്പൊ മേക താത്തെ കവില തമങ്ക ധർവ പെണ്ണുവ അനേ ബുദ്ധി സർ മേരട്ടെ ധർവ മേമ വെണ്ടതിണ്ടി പാക്കിയ ഈശ്യാലേ പലസ്തീനെ മെരുണാ യുക്രൈനെ റുസിയാവെ മെരുണാ ശ്രീലങ്കാവെ കൊത്തനകോ മെരുണാ മേ അഹിംസക ധർവോ കാന്താവ് മിയാൻ മേ യുദ്ധേ നിസാ ഏ ക്രൂരത്തെ നിസാ മട്ടത്തീന പ്രസേകനെ മമ്മിക്ക് കിയണ്ടേ ഇതാ ഗോണകളെ മലമിനി പണസ് ദക്ക അപ്പി എക്കവാലേ വെളലുവ ഏ അണ്ടപ്പു അണ്ടില്ല മൂത കൊട കലന വകേ ഏ കന്തുലു വലിങ്ങ വിയൽ പൊലവ തെമീ കിയാ ഹൈ ഏ സാഹസിക യുദ്ധ അവസം കരപു മഹിന്ദ രാജപക്സ മരണ് ഹെവ മേ രട്ടേ മിനിസ്തു തമങ്ക ജീവിത ബേർലാതു മഹിന്ദ മരണ് ഹോയ്പു രട്ടാക് മേക എനിസാ ദുഡുഗമനു രജ്ജുരു അൻ്റെ മലത്തിയല മതിനോ പരാക്രം ബാഹുക പിലുരുവകാല ധനിൻ വെട്ടനോ ഹൈ അപ്പേ ദാസ് പിട്ട് മേരട്ട് നിദാസ് കരകത്ത് നായക്യ മരണ്ട് ഹോയന രട്ടാക് എനിസാ മനുഷ്യകമേ അർബൂതിയ അത് തീയനവ ആർത്തിക അർബൂതിട്ട് ഇഹവാകിയ പ്രശ്നേ തീയന ശ്രീലങ്ക ഭൂമി മനുഷ്യകമേ അർബൂത് ഏക അഭിദക്ക പൗക ഇതാവസ്ഥല ജക്ഷൻ എന്തനി നം ഏ ഉദാര വിശിഷ്ടതമ കലാകരുവ മിയകിയ വിലാവിധി ഓ വാനേട്ട് വാനേ അണുത്തുട ലക്കുണ വിലാവിധി കിവിയ മുഖത്ത് ഫേസ്ബുക്കില മൻ ദക്ക അലിയാട്ട മുഖത്ത് ഉണേ ബലാ പല്ല ജക്ഷൻ എന്തക് പെൻകരു ഐക്യ പല്ല ഐക്യ പല്ല അലിയാട്ട മുഖത്ത് ഉണേ ബലാ പല്ല ജക്ഷൻ എന്തക് പെൻകരു ഐക്യ പല്ല കുമാരി മുനസിംഗട്ട് റോന്ത അണ്ട് ജക്ഷൻ എന്തനി എന്തക്കുടത്തിനോ കീഴ റോഹലെ ഡിയേ കാന്ത റോഹലെ വൈദ്യവരെ കീവ അളുത്തെ ഉപ്പാൻ ന്യൂൻ ദർവ് ഹയദിന അനിസ ഏ റോഹലെ സമ്പൂർണ്ണ ഹരിശി സത്കാരേക്കെ ഏ ദർവ് ഹയദിനാട്ട് വെങ്കല്ലത്തി അണ്ടോ കൗർഹരി കീനോ ദില്ല അണി ദർവ ബേര കണ്ട മേ ദർവ അയങ്കര പല്ലാ കീഴ കിയാണ്ട് പുലുവന്ത് കാട്ടാൻ മനുഷ്യദേവിടെ കിയാണ്ട് പുലുവാ എനിസാ മേ കേദവാറ്റക്ക് അര മഹാരംഗധരയാ ലേഖകയാ സാഹിത്യകരുവ ഉങ്ക ദിന കഥാകരുവിന ജക്ഷൻ നന്തിനെ കണ്ടവിട ഗിന്ദര നവകത്ത ഔകെ ഭാഷ കുശലതാവേ സാഹിത്യമേ വിശിഷ്ടതാവേ ഔകെ ഇതിഹാസജ്ഞ ഞാന് ഏ പൊത്തെ ഗബ്ബല തിമുണ ഏ വിശിഷ്ട മനുഷ്യ മിയകെ പോവാമ ഔട്ട കരപു അപഹാസ അവമാന സുനിൽ ആരത്ന മഹാചാര സുനിൽ ആരത്ന കിവാ ജക്ഷൻല ശ്രീലങ്കാവിൻ ഏക്കനായി അളി പന്താഹകട്ട വെടിയെ ഇന്നോ കീല ഹെ മങ് സുനിൽ രാജത്ന മെത്തുമാട ചെയ്യണോണ നന്ദാ മാൽ സുനിൽ രാജത്ന മെത്തുമാട മകേ ഗൗര് ഇന്നോണ ഒയക്കിയ നരിത്ത കേകല്ലോ ഗോൾ പേസ്റ്റകെ അപ്പിട്ട് ഹൂ കീവൈ കീല അമതക കരണ്ട് ഹൊന്ന യക്ഷൻ നന്തിനെ പുത്തു ദെന്ന ഏ അരകളെ ഹിറ്റിയാ ഏ അരകളെ ഹിറ്റപു സണ്ണസ്കല യക്ഷൻ നന്തിനി സൂപത്തേവ കീല കീപ്പാമ മകട കീവേ കണ്ണസ്കല മരം കണ്ടുവാ സൂപത്തേവ കീവോ കീല ഡെങ്ങപ്പടൻ ആയിബോയോ കിയണ്ട
නිවන් සුලභේව කියලා කියන්න බෑ. ඒවා සාපරාධි අපරාධ. කොහෙටද මේ රට ගමන් කරමින් ඉන්නේ? ඒසා මේ මනුස්සත්වයේ ඛේදවාචකයේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අසංවේදී, අකාරුණික, සහකම්පණයෙන් තොර, අනුන්ගේ දුකේදී ඇහැට කඳුලක් නොනන අපි මිනිස් කැලක් මේ රටේ අධ්‍යාපනයේ හදමින් ඉන්නවා. ඒක තමයි ප්‍රධානම කාරණේ. දැන් ඊළඟ එක තමයි මේ දවස්වල කතා කරනවා මැතිවර කල් දාන්න හදනවා කියලා. ඒක අපේ පක්ෂයේ මං හිතන්නේ නිල ප්‍රකාශනයක් කරලා අපි මැතිවර කල් දානේවට උදව් කරන්නේ නැහැ කියලා. නැහැ කියලා. ඒ කොහොම වෙතත් මං කැමති කියන්නේ මේ රටේ තිබුච්ච අන්තිම මැතිවරණේ ප්‍රතිඵලය අරගන්න. ඊට පස්සේ ගම් සභා මැතිවරණයක්වත් ප්‍රාදේශීය මැතිවරණයක්වත් තියෙන 2020 අගෝස්තු පාර්ලිමේන්තු මැතිවරණයෙන් පස්සේ කාට හරි අනාගතයේ පිළිබඳ ප්‍රෝගතනයක් කරන්න ඕන නම් එහෙම නැත්නම් දේශපාලනයේ අංගගණිතය විග්‍රහ කරගන්න ඕන නම් අපි පැහැදිලිවම 2020 පාර්ලිමේන්තු මැතිවරණයට යන් 2019 ජනාධිපතිවරණේ අත්ඇල්ල. දැන් මේ මැතිවරණයේදී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අරගෙන තියෙන ඡන්ද 68,53,643. ඊළඟට සජබේ ටෙලිෆෝන් එක සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ පක්ෂේ අරගෙන තියෙන ඡන්ද 27,77,984. 27,77,984. ඊළඟට අපි අරගෙන බලන්න ඕන දැන් මේ ඊළඟ ජනාධිපතිවරණයට සූට් පාන ඇඳුම් ඇඳගෙන ඉන්න නැත්නම් ජනාධිපතිගේ වාඩි වෙන්න බලාගෙන ඉන්න ජාතික ජනබලවේගය මේ ශ්‍රී ලංකාවේ අන්තිම මැතිවරණදී ඡන්ද කීයක් අරන් තියනවද? 445,958. එතකොට අපි සාමාන්‍ය වශයෙන් අන්තිම මැතිවරණයේදී පොහට්ටු අරගෙන තියනවා ජාතික ජනබලවේගයට වැඩිය ඡන්ද 63 ලක්ෂයක්. දැන් අපි එකෙන් කියනවා 30 ලක්ෂයක් අපි ළඟ නැහැ කියලා. හැබැයි අපි ගමුකු ඊළඟ එක ජාතික සමගි මේ සමගි ජනබලවේගය ටෙලිෆෝන් එක අරගෙන තියෙන්නේ ඡන්ද 27 ලක්ෂයයිනේ. අපි 30ක් අයින් කරා 38 ලක්ෂයක් තියෙනවානේ. එහෙනම් ඒ ප්‍රතිඵලය අරන් බැලුවත් අපි රජිත් ප්‍රේමදාස මහත්තයාගේ පක්ෂයට වැඩිය ඡන්ද 11 ලක්ෂයක් වැඩි. 30 ලක්ෂයක් අයින් කළා මම මේ කියන්නේ. එතකොට ජාතික ජනබලවේගයට වැඩියෙන් ඡන්ද 63 ලක්ෂයක් ගත්ත පක්ෂය දැන් මුකුත් නැහැ කියලා කියන්නේ. එතකොට අපි එකෙන් 30 ලක්ෂයක් අයින් කරත් ජාතික ජනබලවේගයට වැඩිය අපි 33 ලක්ෂයක් ඡන්ද වැඩි. ඒ නිසා මේ රටේ ජනතාව අන්ධ කරලා හිතනවා දැන් පුළුවන් අපිට දිනන්න කියලා. එතකොට ජනතාව විමුක්ති පෙරමුණ නැත්තම් ජාතික ජනබලවේගයට වැඩිය අපි ඡන්ද 63 ලක්ෂයක් අරන් තියනවා මේ රටේ අන්තිම මැතිවරණේ. ඊට පස්සේ ගණනය කරන්න අංකගණිතයක් දේශපාලනේ ඉතුරු වෙලා නැහැ. ඊළඟට මං අම්පාර දිස්ත්‍රික්ක ප්‍රතිපාලය අරන් වෙන්නට කැමති ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ඡන්ද 126,000යි. මුස්ලිම් කොංග්‍රසේ සජබේක තුල තරක කරපු හින්දා ඒ පක්ෂ දෙකේ ඡන්ද තිබුණ හින්දා සජබේට තිබුණා 101,000. ජාතික ජනබලවේගයට අම්පාර දිස්ත්‍රික්ක කියත් තිබුණ ඡන්ද 5060යි. ඒ කියන්නේ ජාතික ජනබලවේගයේ 5061 අපි සංසන්දනය කරලා බලපුවාම අපි 121,000 අම්පාර දිස්ත්‍රික්කෙන් විතර ජාතික ජනබලවේගයට වැඩිය ඡන්ද අරගෙන තියෙනවා. එතකොට මේ සිහින ලෝකය, මේ මිත්‍යා ගණිතය, මේ මිත්‍යා දේශපාලනය සමාජගත කරමින් ඉන්නවා අපි තමයි දිනන්නේ කියලා. එතකොට අපිට මුකුත්ම නැහැ. ඈ 68 ලක්ෂයක් ගත්ත අපිට මුකුත්ම නැහැ. 5 ලක්ෂයක් ගත්ත එක්කෙනා ජනාධිපති වෙනවා. 68 ලක්ෂයක් ගත්ත අපි ගෙදර යනවා. හරි මරු තර්කන මේවා. මේවා මහ පොළවේ දේශපාලන යථාර්ථයත් එක්ක කෙසේ ගලපන්නේද යන්න. මේකට තියෙන න්‍යාය මොකද්ද? ජාතික ජනබලවේගය හරි සජබේ හරි කියලා මං අහන්න කැමතියි. ඊළඟට මේ දිනවල අපි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ විදිහට අපි රටේ සාකල් සංවිධාන පීඨයම නැවත ආරම්භ කරලා තියෙනවා. 2019 පස්සේ තමයි අපි මේ සාකල් පීඨවන්නේ අවුරුදු 3කට පස්සේ. දැන් අපි සමහර සාකල් පීඨවන්න ගිහුවාම 200ක් එනවා ගමේ සාකල් පීඨවන්න. සමහර වෙලාවගේ 150ක් එනවා. 100ක් එනවා. 50ක් එනවා. මේ විදිහට අපි සාකල් සමිති පීඨවගෙන යනවා. කවුරුත් ඇත්තටම මගෙන් නම් අතුරු ප්‍රශ්නයක් ඇහුවේ නැහැ. එතකොට එහෙම ඇහුවට කමක් නැහැ. ආණ්ඩ හේතුත් තියෙනවා. එතකොට දැන් අපි මේ පක්ෂේ පිටවන්න 2016 කටයුතු කරනකොට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ එක සාකාව පිටවන්න මං ගිහිල්ලා තිනවා කිලෝමීටර් 600ක්. අද හැබැයි අපි
එච්චර මහන්සි වෙන්නේ නැතුව මේ සාකා පිහිට වුණා. දැන් අපි ගිය අවුරුද්දේ මැයි 9 වෙනිදා ජනතා විමුක්ති පෙරමුණේ ත්‍රස්තවාදී අර පෙරටුගාමිද කුරුටුගාමිද කියලා ඉන්න පක්ෂේ විද්වත්තු ඔක්කොම එකතු වෙලා බොරැල්ල කනත්ත ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පෙට්ටිය නැගලා වැළලුවා. දැන් අවතාරද අපි මේ අර ජනතා මේ තවත් ටිකට මම අම්පාර දිස්ත්‍රික්කේ ජනතාව අඩුම තරමින් 3000කට කතා කරලා තියෙනවා. කවුරුත් ජීවේ නැහැ. මං ඇහුවේ එකයි ඔබ පාරට බැලලා ඇවිදින පාර හැදුවේ කවුද? එතකොට මිනිස් කියනවා සර් මහින්ද රාජපක්ෂ. ඔබේකට ලයිට් එළිය දුන්නේ කවුද? සර් මහින්ද රාජපක්ෂ. ඔබ පයිප්පෙන් වතුර බොනවා නම් ඒ පයිප් ඇයි කියලා දුන්නේ කවුද? මහින්ද රාජපක්ෂ. ඔබේ ගමේ පාසල නැවත ගොඩනගලා දුන්නේ කවුද? මහින්ද රාජපක්ෂ. ඔබ මේ බිමේ අද ජීවත් වෙන්නේ කවුරු නිසාද? උපගන්නේ කවුරු නිසාද? ඒ මහින්ද රාජපක්ෂ. කවුරුත් කියන්නේ අනුර කුමාර හිඳ කියලා. කවුරුත් කියන්නේ සජිත් ප්‍රේමදාස හිඳ කියලා. අකමැත්තෙන් උනක් කියන්නේ නැහැ. කවුරුත් කියන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා හිඳ කියලා. හරි. මාතිතුමා මේ ඔබතුමා මේ කිව්ව කාරණාත් එක්ක දැන් හැමතිස්සම ඔබතුමා කියන්නේ නිකන් අර චෝදනා මුකෙන්නේ මෙහෙමයි අපිට චෝදනා කරනවා කියන කතාව. ඒකට ඈ ඒකටද මේ පනත් එහෙම ගහලා නිකන් ඒ චෝදනා බ්ලොක් කරනද මේ ට්‍රයි කරන්නේ? දැන් පාර්ලිමේන්තුව පටන් ගත්තේ ඉඳන් මම මේ අහන්නේ. කතා කරන්න අයිතියක් නැහැ වගේ ඩිජිටල් අවකාශය කතා කරන ක්‍රමයක් නැති කරන හදනවා. ඒකද මේ ට්‍රයි කරන්නේ? දැන් මේ චෝදනා කරනවා කියලා දැන් මං කිව්ව ජැක්සන් ඇන්තනීට කරපු දේ කියපු දේ හරියද? මං කියපු එක වැරදිද? මේ යුද්ධයේ යුක්තිය සහ සත්‍යය සහ මනුෂ්‍යත්වය මරා දාලා කියපු මං චෝදනාවක්ද කරේ? ඒක හරිනේ මං කියන එක? ඉතිහාසයේ මොකක්ද ඒකේ තියෙන සාධාරණත්වය? මිනිස්සු මරන්නේ සාධාරණත්වයක් නැහැ. දැන් පලස්තීනයේ හරි හමාස් සංවිධානය ගැව්වා ඉස්රායල්ට. හරි ඉස්රායල්ට ගහපුවාම දැන් ඉස්රායල් ප්‍රතිපහාර එල්ල කරනවා. දැන් තීරණ ගත්තායිද මැරෙන්නේ? නැහැනේ. අර දරුවෝ ඔබේ දරුවෝ මරන දැන් මට ඉන්නවා අම්ම නැති මිනිපිරියා. ඇය ගොඩනැගිල්ල මේ යුද්ධට අහුවෙලා අර ගල්කට හිමෙන්තිකට ඇතුලේ ආතේ මං බේරගන්න කියලා කෑ ගහලා මැරුවොත් මං ජීවත් වෙන එක තේරුමක් නැහැ. මං ඒ මනුස්සත්වය ගැන කතා කරන්නේ. මං එතන යට ජීවත් වෙන්නේ නැහැ. මට ජීවත් වෙන එක තේරුමක් නැහැ. එනිසා හෘද සංවේදී මිනිහෙකුට කෑ ගහලා අඬන්න කාරණා මම මේ කියන්නේ. කෑ ගහලා අඬන්න කාරණා කි. චෝදනා නෙමේ. ඊළඟ එක ඔබ කියනවා නම් මොකක් අර මේ පණතක් ගෙනල්ලා මාධ්‍ය කටවාන්න හදනවා කියලා. ඕක සම්පූර්ණ මිත්‍යාවක්. මේ රටේ පුදුම ආතතියක් තියෙනවා. දැන් උදාහරණයක් කියන්නකෝ. ඔබ හැම කියනවා. දැන් මේ ළඟ කි දවසක ඇවිල්ලා මම ඉස්කෝලේ නම කියන්න ගියම් ප්‍රශ්නයක් නේ. ඉස්කෝලේක ගුරුවරියක් ගැන මට කියනවා ගුරුවරේ. හර් මේ ගුරුවරිය හරි අසන රත්තරේ පත් වෙලා ඉන්නේ. මේ දරුවත් එක්ක අතර මං වෙලා ඉන්නේ. හර් මට පුළුවන් නම් මේ ගුරුවරිය අහවල ඉස්කෝලේට මාරු කරලා දෙන්න. ඒ කියන්නේ අම්පාර දිස්ත්‍රික්කේ පිටට. මම අධ්‍යාපන අමාත්‍යාංශයට කියලා නිලධාරීන්ට දුක් ගැන විලිසිපත් කළා. මේ ගුරුවරියට මේ අවුරුද්දේ 31 දක්වා නියුක්තියක් හදලා දුන්නා. දැන් ගිය හැටි Facebook එකේ තියෙනවා. මම මේක ප්‍රසිද්ධිය කියලා යන්නේ. ඒ ගුරුවරියට මං ඒ ස්ථාන මාරුව හදලා දුන්නේ ඈ සමග රැක් ගත කොට කියලා. හා ඒ ගුරුවරිය මං කවදාවත් දැකලා නැහැ. මේ දැන් වෙනකන් දැකලා නැහැ. ඔබ කියන්නේ ඒ ඔක්කොම දාන්න දෙන්න කියලා. හරි. දැන් වීරසිංහ මන්ත්‍රීතුමා අම්පාරේ. එතුමාට විරුද්ධ Facebook එකේ යනවා. මොකද යන්නේ? හරි. දැන් මගේ කතාව. හරි. Facebook එකේ යනවා. එතුමා තරුණියක් දූෂණය කරලා එයාගේ අම්මායි තරුණියක් දෙන්නම ගිනි තියලා මැරුවා කියලා. ওই සිද්ධිය වෙනකොට මම දන්නවා මගේ ගමේ. ගමේ කියන්නේ මං ඉන්න ප්‍රාදේශියෙන් කොටාල්. ඒ සිද්ධිය උඩ වීරසිංහගේ වයස අවුරුදු 9යි. අවුරුදු 9ක කෙල්ලෙක් දූෂණය කරලා අම්මච්චි නිදිබ්බා. මේ ඔක්කොම දාන්න දෙන්න ඕනද? දාන්න දෙන්න ඕනද? මේ ඔක්කොම අපහාස අවමාන කවුද ඒකට උත්තර දෙන්නේ? එක දවසක් දෙකක්ද? දැන් උදාහරණයක් විදිහට ගත්තාම මම අර වනජී ඇමති කාලේ පොළොන්නරුව ගිහිල්ලා ඉඩම් බෙදන්න හැදුවා කියලා. මේ මිනිස්සුන්ගේ සාධාරණ ඉඩම් දෙන්න ඕන. හැබැයි මම වචනයක් කිව්වේ නැහැ. ඒක දෙනවා කියලා මේ මිනිස්සු කියද්දි මම කිව්වා මේක පාර්ශ්ව ගණනාවක් තියෙනවා. උසාවියේ ගිහිල්ලා පැමිණිල්ලක් තියෙනවා. ඒ නිසා මට මෙතන තීන්දුවක් දෙන්න බෑ. මේ ඔක්කොමත් එක සාකච්ඡා කරලා තීන්දුවක් ගන්න ඕන. මෙරට දැන් මට පුවත්පතේ නම කියන්න තියෙනවා. මහලොකු විද්වත් උනේ ඔබ කියනවනම් මට විරුද්ධ කතුව කියල්ලිව පත්තරේ මං නොකියපු කකට. ඉතින් මේකද මේ රට? මං වචනයක්වත් කියපු නැද්ද මේකට? මට විරුද්ධ ප්‍රධාන පුවත්පතක්. නම කියන්නේ නැහැ මං. මට විරුද්ධ කතුව කියල්ලිව. එතකොට මේ ඔක්කොම අපහාස කරන අයිති දින පෑනයි කටයි දින අයිති විතරද? අපි මොනවා කරලාද? නෑ මේ දැන් අර ඔබතුමාට දැනුම් තේරුම් තියෙන කාලේ ওই ගුරුවරියගේ කේස් එක ඔබතුමාට කියන්නේ. ගුරුතුරිය සමග මොකද නිදාගත්ත කතාව කොයි මොකද කතාව මන්ද මේ මේ ඇයි ඔබතුමා නීතිය සහාය පතන්න ගියේ නැත්ද ගියේ නැ මට හැමදාම ඔබතුමාලා පූර්වාදර්ශය දෙනව වැරදි නේ මෙහෙමනේ මෙච්චර නීති පද්ධතියක් තියෙද්දි ඇයි එහෙම කරන්නේ නීති පද්ධතිය දැන් ওই නීති පද්ධතියෙන් දැන් උදාහරණයක් ගමුකෝ දැන් ওই කියන කාරණේට මැදිහත් කරා ඉස්කෝලේ විදුහල්පතිවරු ගුරුවරු ගණනාවක් එක්ක තමයි මට මේක දැන් කට්ටිය ගිහලා පැමිණිලි කරා මං වෙනුවෙන් මගේ ලේකම් පැමිණිල්ලක් දැම්මා දැන් සති
දෙකක් විතර ඔක වෙනවා. ඉතින් ඔක යනවා යනවා ඔච්චරයි. ඔච්චරයි. මොකුත් දෙන්නේ නැහැ. හැමදාම මට බැලලා දාපුවාම හැමදාම මට පොලිසියෙන්ද බෑ මහත්තයෝ. එහෙම අවුලක් තියෙනවා. ඒක අවුලක් නෙමෙයි. පුළුවන් නම් මට ඒක කරන්න. දැන් මං දැන් මේක කිව්වේ සාමාන්‍යයෙන් දැනගැනීම සඳහා. මේකද කරන්නේ? ඒ කියනකොට ඔබතුමා කියන විදිහට අනිත් පැත්තේ පොඩි අවුලකුත් තියෙනවා නේද? ඒ කියන්නේ. මොකද්ද? ඔබතුමාට සතිය දෙක එක දිගට යන්න වෙනවා කියන එකේ පොඩි අවුලක් තියෙනුනේ. මේක හරියක් වෙන්නේ නැහැ කියන කතාව. නෑ. වෙන්නේ නැහැ. ඒ නීති පසිඳලීමේ ක්‍රමවේදයේ තව ප්‍රශ්නයක් තියෙනවානේ. දැන් උදාහරණ ගමුක මම මෙයාට ඕන තරම් උත්තර කියන්නම්කෝ. ඉතින් සුසාවිට අපහාස කරයි කියලා. ඩක්කන් යනකොට ප්‍රශ්නයක් නැහැ නේ ඔයගොල්ලන්ට. මම මේක කියපුවාම ඇත්ත කියපුවාම. හරි දැන් උදාහරණයක් විදියට මීට අවුරුදු 6කට ඉස්සෙල්ලා මම එනවා මගේ පුංචි කාර් එකේ ගමනක් ගිහිල්ලා එනවා. මගේ ඉස්සරහින් මීටර් 100කට විතර ඉස්සරහින් වාහනය නතර කරලා තියෙනවා. දකුණු පැත්තේ මේ පැත්තේ නේද කාර් එකක් තියෙනවා. මම මේක කලින් කිව්වා. හරි ඒක මම බැලුවාම ලොරිය පස්සට නැගන් අර කාර් එකේ ඉඳ දෙන්නේ පුංචි පාරකේ. පස්සේ මම මගේ ආරක්ෂණ නිලධාරියට කිව්වා කිව්වා ලොරිය පොඩ්ඩක් පස්සට ගන්න අර වාහනේ ලොනේ කාන්තාවක් කියලා. මට වේවුන කාන්තාවක් ගලෝනේ කියලා කාර් එක. ඊට පස්සේ මෙයා ගිහිල්ලා කියපුවාම ලොරි ඩ්‍රයිවර් කියලා මට මේක කියන්න බෑනේ. කියපු කෙනාම බැලලා ලෝනවා. මං ගන්න නෑ පස්සට කියලා. හරි ඊට පස්සේ හාමුදුරුවෝ මක් හිටියා උන්වහන්සේ ජීලා කිව්වා. අනේ ඩ්‍රයිවර් මහත්තයෝ අර ගෑනු කෙනෙක් ඉන්නේ මේකට දෙන්න. ඒ මං අඳුරගත්ත වෙලාවේ එයාගේ දකුණු පසින් වාඩිලා එයාගේ ශාම්පුරුෂයා එයාගේ එයා මෘද රෝගී. මම මේක ඔක්කොම දැක්ක කාර් එකේ ඉඳලා. ඊට පස්සේ මං බැලලා ලොකෝ ඩ්‍රයිවර් උනේ පස්සට පස්සේ මොකද උනේ? එයා පැත්තේ කීලා රෙනවා යකට බොල්ලක් කරන් මට ගන්න. මෙහෙම කළා දැයක පාර්ලිමේන්තු මන්ත්‍රී උත්සලා ගහන පොල්ලේ. හාමුදුරුවෝ උඩ බැලලා පොල්ලාල්ලගෙන අර යට ගෙව පයින් එක. මොකද උනේ? හාමුදුරුවන්ට අත්තිට උසිර රොද්දුන්නා හාමුදුරුවන්. මම මරන්නද වේගද? මොකද නෑරි චුන්නක ඉන්නවනේ. මරුනේ. මරුනේ. ඒ විතරද? අර ලොරි ඩ්‍රයිවර් බීලා හිටියේ මීටර් 100ක් පිටිපස්සට ලොරිය රිවර්ස් කරන්න ගිහලා මගේ කාර් එක උඩ යන්න හැප්පුවා. ලක්ෂ ගාණක් ඉවරයි. දැන් මොකද මට උනේ? මාව මරන්න ආපු එක මම මරණයෙන් බේරගත්ත හාමුදුරුවන්ට අත්තිට උසිර දන්නෝ. අර හානිය කරපු සදාචාරය යුක්තිය මුකුත් නෑනේ. ඔබතුමාලා මේ ඉන්නේ ආණ්ඩු පාර්ශවයේනේ. මේ මන්තුමා මොකක්වත් උත්සාහයක්වත් දරන්නේ නැද්ද මේ ක්‍රමවේදයේ වෙනසක් කරන්න? ඒක තමයි දැන් ඔය දැන් මාධ්‍ය නියාමන පනත ගේනකොට කෑ ගහනවානේ. මාධ්‍යයට කතා කරන්න බෑ කටවහන්න හදන්නේ. නෑ ඉතින් වැරදි නෝ මේ වැරදි තැනක්නේ නිකන් අල්ලන් තියෙන ඔය වගේ දේවල් එළියට එන්න ඕන තැනක් වහලා හරියන්නේ නෑනේ. මොනවද? ඒ කියන්නේ අඩුම ගානේ ඒක ගොසිප් එකක් විදියට හරි හරි එළියට එන්න ඕන තියෙන තැන් වහන්න නෑ වෙන වහන්න නීති පද්ධතිය සම්බන්ධයෙන් තීරණයක් ගන්න හැකියාව නැද්ද ඔබතුමාට? දැන් මම ආන්නේ දැන් නඩු කීයක් දාන්නද? කී දෙනෙකුට දාන්නද? නෑ ඔයිත් කියන හිඩස මොකද? නෑ ආන්න ආන්න. දැන් මෙහෙමයි මං අහන්නේ. දැන් දිනපතා හැමදාම දානවා. තොට නිවන් සැප බුලත් අපයා. ඔහොමනේ කියන්නේ. මේ ඔක්කොටම මං නඩු අරන් යන්නද කියන්නේ මහත්තයෝ? හරි මේ රටේ මොකක් හරි නියාමනය වෙන්න ඕන. කොතනින් හරි? මේ ඔක්කොටම උසාවි යන්න බෑ. හරි ඊට පස්සේ ඒක පාලනය කරන්නද මම කියනවා? බෑ. ජනමතයේ පාලනය ජනමතයේ තියෙනවානේ. මේ මන්ත්‍රීතුමා දැන් මේ සමාජයේ කතා බහට ලක් වෙනව නැවත මේ වාහන ආනයනය කරන්න සූදානම් වෙනවා කියලා එහෙම එකක් එහෙම තියනවාද? ඔබතුමා දන්නව ඇති මේ ආණ්ඩුව නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් නිසා. ආණ්ඩුව නියෝජනය කරන බස් එක ඇතුළේ ඉඳලා ෆුට්බෝඩ් එක හැරි යනවන්නේ. හරි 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 කියනවා. නෑ වාහන ආනයනය කරන්න නෑ මෙහෙමයි දැන් කියලා තියෙනවානේ පෞද්ගලික මෝටර රථ හැර. එහෙම කිව්වනේ ඔබතුමා දන්නවනේ පෞද්ගලික මෝටර රථ හැර අනිකුත් අත්‍යවශ්‍ය වාහන ආනයන සඳහා ඌ සීමාවල් ලිහිල් කරනවා කියලා. දැන් සාමාන්‍යයෙන් දැන් ගේනවා නම් ඉලෙක්ට්‍රික් වාහන ගේන්න කියන විදේශ රැකියා කරන අයට. ඒ කියන්නේ විදුලි බලයෙන් ධාවනය වෙන. ඉතින් එහෙම තියෙනවා. දැන් ඔබතුමාලා පොඩ්ඩක් ඉවහල්ලා බලන්න ඇති පාර්ලිමේන්තුවට වාහන දෙන්නද හදන්න කියලා. ඔකනේ වල යටින් එන්නේ. නෑ අනේ ඒකනේ. හ්ම්. මේමයි වාහන දුන්නොත් ගන්නවා. වාහන පර්මිට් එකක් දුන්නොත් ගන්නවා. ආණ්ඩුවට පාඩුවක් නෑනේ. ඒ වාහනේට අපි සල්ලි දීලා ගන්නෙ. ඒ කියන්නේ ඔබතුමාට පර්මිට් එක ලැබුණොත් ඒක ගන්නව ගන්නව ගන්නවා. ඔය ජනතා විද්‍යුරුවක් කියනවා ගන්න නැහැ කියලා ගන්න ඔක්කොම අරන්නේ. පාඩි තරම් පර්මිට් තරම් ඔක්කොම අර ඥා කියනවා. ඒ කියන්නේ දැන් ඔබතුමා අම්පාරට නිතර යනවා එනවද? ඒ නිසා අවශ්‍ය වෙන හොඳ වාහනයක්. පාට නිතර ඉතින් එනවා යනවානේ මේ පේනවානේ. බෙල්ල ලුක් එන්නේ නැති වෙන්නේ එහෙම. බෙල්ලද? ඔව් දුර දුර යනකොට බෙල්ල ලුක්. මෙහෙමයි. බෙල්ල නෙමේ කොඳු එහෙම ඔක්කොම පතුරු ගිහිල්ලා තියෙන දැන් අවුරුදු 5ක්. හරි වයසද කිව්වේ නෑනේ. වයිසද කිව්වේ නෑනේ? හිටපු කාලේ 35 කියන කතාව. මම කියන්නේ ඔය ඔයගේ විකාරපත් තහන්න එපා. මං කිව්වා අවුරුදු 35 මේ ඇවිද්දා. හරි ඉවරයිද?
දැන් මේ ඔබතුමා අර මේ මැතිවරණ සම්බන්ධයෙන් අදහස් ප්‍රකාශ කරානි. ඔව්. තුමා කිව්වේ මේ පොදු ජන පෙරමුණ 69 ලක්ෂයක් 68 නෙවෙයි 68න් පටන් ගත්තා. ඔව් එතකොට ඒ ආසන්න ප්‍රමාණයක් ඡන්ද ගත්ත. හැබැයි ඒකෙන් 30ක් අයින් කරත් තව මෙච්චර තියෙනවා කියලානේ කිව්වේ. දැන් එහෙම මෙහෙම පුළුවන්ද මේ മന്ത്രിතුමා එහෙම පුරෝකථනය කරන්න? දැන් උදාහරණයක් විදියට ගත්තොත් 2015 මහා මැතිවරණය ගත්තොත් මේ එක්සත් ජාතික පක්ෂය ආසන 106ක් ගන්නවා ඡන්ද ලක්ෂ 50කට ආසන ප්‍රමාණයක් අරගෙන 2015 ආසන 106යි 2020 එක ආසනියයි එක්සත් ජාතික පක්ෂය. එතකොට ඔබතුමා කොහොමද මේ පුරෝකථනය කරන්නේ පොදු ජන පෙරමුණට මෙච්චරක් තිබුණා? මට තේරෙන්නේ නැහැ කියන්නේ. ඔය දේශපාලන විග්‍රහය ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට අදාළ වෙන්නේ නැහැ. ඔය විග්‍රහය අදාළ වෙන්නේ. ඔබ අහන එක හරි. මට නිශ්චිතව කියන්න පුළුවන්ද කියලා? බෑ. පුරෝකථනය කියලා කියන්නේ නිශ්චිත ප්‍රකාශනයක් නෙවෙයි. පුරෝකථනය. ඒ කියන්නේ පූර්වෙන් කරන අනුමාන මතයක්. ඒක තමයි මම කරලා තියෙන්නේ. හරි. එනිසා ඒක නිශ්චිත නෑ. නමුත් හේතුඵලවාදී විදියට තාර්කික විදියට අපි හිතලා බලපුවාම එක්සත් ජාතික පක්ෂයට වෙච්ච දේ එහෙම වුණේ ඇයි? ඒකේ නායකත්වය තනියෙන් එක පැත්තකට ගියා, අනික කණ්ඩායම ඔක්කොම එක පැත්තකට ගියා. එහෙමනේ පත්තේ උනේ. ඉතින් මේක එහෙම එකක් නෑ. තවම මහින්ද රාජපක්ෂ මහත්තයා ඉන්නවා, අපි ඉන්නවා. අපි ඉන්නවා. එහෙම පත් වෙන්නේ ගමේ ජනතාව ඉන්නවනේ. දැන් මේ පක්ෂය හැදෙන විදියක් තියෙනවනේ ඔබ. කොහොමද හැදෙන්නේ මේ 2018 මේ බලසභා මැතිවරණ ජයග්‍රහණය කරන කොයි විදියටද? ඒක ජයග්‍රහණය කරන්නේ මහින්ද රාජපක්ෂ කියන ප්‍රතිරූපෙට. පක්ෂක ලකුණකට නෙමෙයි. ඒ වෙලාව අපි ගංජා මිටියෙන් ඉල්ලුවත් දින එක දිනනවා මහින්දනේ ඉන්නේ. ඒක තමයි ඇත්ත. දැන් තියෙන්නේත් ඒකට තමයි.